අයිබෝවන් හිතවතුනි සලපතල මළුව වැඩසටහනේ මේ හෝරාවක කාල සීමාවේ අපි සුපුරුදු විදියටම අදත් සූදානම් වෙන්නේ ඔබේ එදිනෙදා ජීවිතයට වැදගත් වන නීතිමය කරුණු කිහිපයක් ගැන ඔබව දැනුවත් කරන්න. හිතවතුනි දැන් මේ දවස්වල විශේෂයෙන්ම රටේ පවතින ආර්ථිකයේ බිඳවැටීමත් එක්ක ඒ වගේම මේ තියෙන පාලන ක්‍රමය ගැන බොහෝ අදහස් විවිධ මතිමතාන්තර පුද්ගලයන් අතර තියෙනවා. ඒ වගේම මේ පාලන ක්‍රමය විවිධ ස්ථානවල පුද්ගලයන් රැස් වෙලා විවේචනය කරන අවස්ථා තියෙනවා. ඔන්න ඕක හින්දාම අපිට ගොඩක් වෙලාවට අහන්න දකින්න ලැබෙන දෙයක් තමයි ප්‍රකාශනයේ නිදහස. එහෙම නැත්නම් භාෂණයේ නිදහස කියලා කියනවා. ඔය ආකාරයට මේ පුරවැසියන්ගේ අයිතිවාසිකම් පිළිබඳව වැඩිපුර කතා වෙන කාලවකවානුවක් තමයි මේ ගෙවෙන්නේ. ඒ නිසා අපි හිතුවා යුක්ති උදෙසා නීතිය තුලින් අද දවසේ ඔබ දැනුවත් කරන්න පුරවැසි අයිතිවාසිකම් සම්බන්ධයෙන්. ඒ ගැන ඔබ දැනුවත් කරන්න සුපුරුදු විදියටම අපිත් එක්ක අදත් නීතිඥවරු දෙදෙනෙක් එකතු වෙනවා. අපි මුලින්ම හඳුනාගනිමු නීතිඥ තිස්ස වේරගොඩ මහතාව. ඔබතුමා බොහොම ගෞරවයෙන් ආයිබෝවන් කියලා පිළිගන්නවා. ඒත් එක්කම අපිත් එක්ක අද සාකච්ඡාවට සහ සම්බන්ධ වෙනවා නීතිඥ පුලස්ති රූපසිංහ මහතා. ඔබතුමාවත් බොහොම ගෞරවයෙන් ආයිබෝවන් කියලා පිළිගන්නවා. නීතිඥ තිස්ස වේරගොඩතුමා වෙත මම හිතුවා මුලින්ම යොමු වෙන්න. නීතිඥතුමනි දැන් අපි මේ පුරවැසි අයිතිවාසිකම් ගැන අද කතා කරන්න ලෑස්ති වෙන්නේ. එතකොට මේ වැඩසටහන ආරම්භන අයට අපි මුලින්ම පැහැදිලි කරමු මොනවද පුරවැසි අයිතිවාසිකම් කියන්නේ සහ කොහෙන්ද මේ ශ්‍රී ලංකා පුරවැසියන්ට පුරවැසි අයිතිවාසිකම් ආවේ කියන කාරණාව ගැන. අපේ ව්‍යවස්ථාව ගත්තහම ව්‍යවස්ථාවේ තියෙනවා එක පරිච්ඡේදයක්ම මූලික අයිතිවාසිකම් කියලා. ඒ මූලික අයිතිවාසිකම් පරිච්ඡේදයේ තියෙනවා අයිතිවාසිකම් අපි පුළුල් වශයෙන් අයිතිවාසිකම් කොටස් දෙකකට බෙදන්න පුළුවන්. පළවෙනි එක තමයි සියලු පුද්ගලයින්ට හිමි අයිතිවාසිකම්. ඒක එතකොට ඒ කියලා කියන්නේ රටේ පුරවැසියන්ට වගේම විදේශිකයින්ටත් තියෙන අයිතිවාසිකම්. ඒ වගේම තව සුවිශේෂී අයිතිවාසිකම් කොටසක් තියෙනවා. ඒකේ රටේ පුරවැසියන්ට පමණක් සීමා වෙච්චි. උදාහරණයක් ඇටියට භාෂණයේ නිදහස, එහෙම නැත්නම් අදහස් ප්‍රකාශ කිරීමේ නිදහස, එහෙම නැත්නම් සමාගමේ නිදහස කියලා කියන පුද්ගලයන් සමූහයකට එක්ව වෙලා යම් කිසි දෙයක් කිරීමට තියෙන අයිතිවාසිකම. රට තුල ඕනෑම ස්ථානයකට ගමන් කිරීමට තියෙන අයිතිවාසිකම. ඒ වගේ අයිතිවාසිකම් ගොන්නක් තියෙනවා. එම අයිතිවාසිකම් පුරවැසියන්ට පමණයි සීමා වෙලා තියෙන්නේ. ඒකට අර මං ඉස්සෙල්ලා කිව්වා වගේ සියලු පුද්ගලයන්ට තියෙන අයිතිවාසිකම් කියන කොටාශය ගත්තාම උදාහරණයක් හැටියට ක්‍රූර අමානුෂික වදහිංසාවලට ලක් නොවීමේ අයිතිය කියන එක ඒක පුරවැසියන්ට පමණක් නෙමෙයි ඕනෑම පුද්ගලයෙකුට හිමි අයිතියක්. එයා පුරවැසියෙක්ද විදේශිකයෙක්ද කියන එක ඒක අදාළ වෙන්නේ නැහැ. ඒ වගේම තමයි සිතීමේ සහ ආගමක් ඇදහිීමේ අයිතිය. ඒ වගේ දේවල් ඕනෑම පුද්ගලයෙකුට තියෙන අයිතිවාසිකම්. නමුත් භාෂණයේ නිදහස දැන් හිතන්න අයිතිය හැමෝටම තිබ්බට ඒ අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය තියෙන පුරවැසියන්ට විතරයි. තමන්ට කැමති ආගමක් ඇදහිීමේ අයිතියක් තිබුණට ඒ ඇදහිීම සාමූහිකව හෝ තනියම ප්‍රකාශ කරන්න අයිතිය තියෙන්නේ පුරවැසියන්ට විතරයි. අන්න ඒ වගේ තමයි අපි මේ අද සාකච්ඡාවට බඳුන් කරන්න බලාපොරොත්තු වෙන පුරවැසියන්ට පමණක් සීමා වූ අයිතිවාසිකම් කියන එක අපිට ගොනු කරලා පෙන්වන්න පුළුවන්. ඔව්. ඒතර ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ කුමන ආකාරයටද ඒක හඳුන්වලා තියෙන්නේ? මම හිතන්නේ පුලස්ති රූපසිංහ මහතා වෙත මම මේ ප්‍රශ්නය යොමු කරන්නම්. දැන් ඔය තිස්ස වේරගොඩ මහතා කියපු පුරවැසි අයිතිවාසිකම් විස්තර වශයෙන් අපි පැහැදිලි කරොත් කොපමණ තියෙනවද පුරවැසි අයිතිවාසිකම්? ඔව් උසාගරික ප්‍රධාන වශයෙන්ම පුරවැසියන්ට අදාළ අයිතිවාසිකම් කියලා අපිට සලකන්න පුළුවන් මූලික අයිතිවාසිකම් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ මූලික අයිතිවාසිකම් සම්බන්ධ පරිච්ඡේදයේ 12 විවස්ථාවේ. ඒ කියන්නේ ජාතිය ආගම එහෙම නැත්නම් තමුන්ගේ ස්ත්‍රී පුරුෂ භාවය මත යම් පුද්ගලයෙකුට වෙනස් කොට සැලකිය නොහැකි කියලා දැක්වෙන අයිතිවාසිකම සහ ඒ වගේම ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 14 වෙනි ව්‍යවස්ථාවේ අනුව්‍යවස්ථා ගණනාවක දක්වලා තිබෙන භාෂණයේ අදහස් ප්‍රකාශ කිරීමේ රැස්වීමේ සමාගමේ ආදී වශයෙන් වන ඒ අයිතිවාසිකම් ගොන්නක් 14 වෙනි ව්‍යවස්ථාවේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ තියෙනවා. ඇත්තටම බැලුවොත් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 14 වෙනි වගන්තියේ අනු කොටස් 9ක් තියෙනවා. ඒ 9ෙම දැක්වෙන්නේ මම කියපු කාරණා. ඒවා ඇත්තටම පුරවැසියන්ට තමුන්ගේ ප්‍රධාන වශයෙන්ම භාෂණයේ සහ අදහස් ප්‍රකාශ කිරීමේ නිදහස. ඒ වගේම සමාගමේ කියන්නේ රැස්වීමේ නිදහස. ඒ වගේම තමයි තමන් අදහන ආගමක්
ඒ ඇදහිීම ප්‍රකාශ කිරීමේ නිදහස. ඒ වගේම තමුන්ගේ සංස්කෘතියට අදාළ දේවල් ප්‍රකාශ කිරීමේ නිදහස. වෘත්තීය සමිති පවත්වාගෙන යාමේ සහ වෘත්තීය සමිති වලට කටයුතු වලට සහභාගී වීමේ නිදහස. ඒ වගේම තමයි ලංකාව තුළ ගමන් බිමන් යාමීම් කිරීමේ සහ තමුන් කැමති ස්ථානයක පදිංචි වීමට තියෙන නිදහස. ඒ වගේම තමයි තමුන්ට කැමති රක්ෂාවක් හෝ ව්‍යාපාරයක් හෝ ව්‍යවසායක් සිදු කරන්න තියෙන නිදහස. ඒ වගේම තමයි අවසාන වශයෙන් දක්වලා තිබෙනවා ශ්‍රී ලංකාවට නැවත පැමිණීමේ නිදහස. ඒ කියන්නේ පුරවැසියෙක් නම් අපි විදේශගතලා ඉන්නවා නැවත ලංකාවට එන්න අපිට තියෙන නිදහස. ඉතින් මේ අයිතිවාසිකම් සියල්ලම පුරවැසියන්ට අනන්‍ය පුරවැසියන්ට ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවෙන් සහතික කරලා තියෙන මූලික අයිතිවාසිකම් කියලා අපිට දක්වන්න. ඔව්. එතකොට මේ දිශවේරුගොඩ නීතිඥතුමනි දැන් කිව්වනේ මේ බුලස්ති විස්තර කරා මේ ප්‍රකාශනයේ සහ භාෂණයේ නිදහස කියලා. අපි ඒක මේ වචනාර්ථයෙන් එච්චර තේරෙන්නේ නැහැ. අපි වැඩසටහන ආරම්භන අයට පැහැදිලි කරමු භාෂණයේ අයිතිය කියලා හඳුන්වන්නේ මොකක්ද සහ ඒකට උදාහරණත් එක්කම අපි යම් පැහැදිලි කිරීමක් කරමු. භාෂණයේ නිදහස කියන එකට තව පුළුල් දෙයක් තියෙනවා. ප්‍රථමයෙන්ම අපි පුද්ගලයෝ හැටියට අපිට හිතීම හැකියාවක් තියෙනවා. මේ සිතන දේවල් නවත්තන්න බෑ කියන කර මම ඉස්සෙල්ලා කිව්වා වගේ ඕනෑම පුද්ගලෙට චින්තනයේ නිදහස තියෙනවා. සීමාවක් නැතුව හිතන්න පුළුවන්. ඊට පස්සේ ඒ හිතන දේ ප්‍රකාශයටපත් කිරීම තමයි භාෂණයේ නිදහස කියලා කියන්නේ. ඒතකොට මේ භාෂණයේ නිදහස කියන එකට තමන් කටින් කරන ප්‍රකාශ පමණක් නෙමෙයි ඇතුළත් වෙන්නේ. ඒ වගේම තමන් කාට හරි එකඟ වීමක් පමණක් නෙමෙයි එකෙන් අදහස් වෙන්නේ. තමන් කැමති නැත්නම් ඒකට විරෝධතා දැක්වීමේ අයිතියත් අර භාෂණයේම කොටසක්. ඒ කියන්නේ මේ භාෂණය කියන එක තියෙන්නේ කාට හරි එකඟ වෙන්න විතරක් නෙමෙයි කියන එකයි මම මේ කියන්න හදන්නේ. විරුද්ධ අදහසක් තමන්ට ප්‍රතිවිරුද්ධ අදහසක් දක්වන්න. ඒ වගේම තමයි තමන්ගේ දක්වන ප්‍රතිවිරුද්ධ මතය සමාජයේ පිළිගැනීමක් තියෙන්න ඕන දෙයක් නෙමෙයි. ඒ කියන්නේ අපි අර සංස්කෘතිකව නිවැරදි කියන පදනමක් උඩ ඉඳගෙනත් නෙමෙයි. ඒ කියන්නේ උදාහරණයක් හැටියට මගේ මිත්‍ර පුලස්ති රූපසිංහ මහත්මයා මට ප්‍රතිවිරුද්ධ මතයක් දරනවා වෙන්න පුළුවන්. මම කියන මතය මුළු සමාජයම පිළිගන්නේ නැති වෙන්න පුළුවන්. නමුත් ඒක මට ප්‍රකාශ කරන්න ව්‍යවස්ථාවෙන් මට අවසරයක් දීලා තියෙනවා. ඒක තමයි අපි මේ භාෂණයේ නිදහස කියන එකෙන් අදහස් කරන්නේ. දැන් මේ භාෂණයේ නිදහස කියන එකට අපි බැලුවොත් එහෙම ශ්‍රේෂ්ඨාධිකරණයේ නඩු විශාල ප්‍රමාණයක් සම්බන්ධයෙන් තිබිලා තියෙනවා. ඉතින් අපි ගිහිල්ලා බැනර් එකක් අල්ලගෙන ඉන්නකොට ඒක නවත්තන්න හැදුවොත් ඒක කාට පක්ෂවද කාට විපක්ෂවද කියන එක නෙමෙයි මොකක් හරි අපි විරෝධතාවයකට බෝඩ් එකක් අල්ලන් හිටියොත් ඒක නවත්තීමේ හැකියාව ඉතාමත්ම අවමයි. කියලා කියන්නේ නීතියෙන් කියලා තියෙන යම් යම් සීමාවන් පනවන්න පුළුවන් කියලා. නමුත් මේ සීමාවන්ට අදාළ නොවි අදහසක් හැටියට විරුද්ධ නොවෙන්න පුළුවන්. දැන් උදාහරණයක් හැටියට 1990 ගණන් වල තිබ්බා රජයට විරුද්ධව විරෝධතා ව්‍යාපාරයක් ජනഘോഷා කියලා. ඒකෙන් අදහස් වුණේ නගරවල හැමතැනම බෙර ගහලා හරි මොනවා හරි සද්දයක් කළා ජනතාව ഘോഷාවක් කරන එක විරෝධතාවය දක්වන. ඒ වෙලාවේ යම් යම් පුද්ගලයන්ව බෙර ගහපු පුද්ගලයන් කීප දෙනෙක්ව අත්අඩංගුවට ගත්තා බෙරයක් කැඩුවා. ඒ වගේ වුණා. ශ්‍රේෂ්ඨාධිකරණයෙන් කියනවා එහෙම කරන්න බෑ. ඒ වගේම තමයි තවත් නඩු ගණනාවක් තියෙනවා. බැනර් එකක් එල්ලනවා රජයට විරුද්ධව. ඒ වාහල තන්ත්‍රය කියලා නඩුවක. ඒ නඩුවේදී ශ්‍රේෂ්ඨාධිකරණය අපගෙන මේ බැනර් එකේ තියෙන දේ හරි වැරද්ද නෙමෙයි. කියන්න අයිතියක් තියෙනවා. ඉතින් රජය අපහසුතාවයට පත් වෙනවද? එහෙම නැත්නම් යම්කිසි රාජ්‍ය නායකයෙක් අපහසුතාවයට පත් ඒක හේතුවක් නෙමෙයි මේ බැනර් එක ගලවන්නේ කියන්නේ. ඒක හේතුවක් නෙමෙයි පුද්ගලයාට කතා කරන්න එපා කියන්නේ. තව උදාහරණයක් තමයි මට මතක විදිහට උවිඳු කුලකුල සූරිය කියලා ජනමාධ්‍යවේදියෙක් ඔහු රූපවාහිනී නාලිකාවක සජීවී වැඩසටහනක සහභාගී වෙලා ඔහු රජය පිළිබඳව කතා කරපු හින්දා රජයට විරුද්ධව කතා කරපු හින්දා ඒක අතරමඟදී නවත්වනවා. ශ්‍රේෂ්ඨාධිකරණය කියන ඒක වැරදි කියලා. ඉතින් අර අන්මතයන්ට අවස්ථාව ලබා දීම තමයි භාෂණයේ නිදහසේ වැදගත් අංගයක්. ඒ වගේම තමයි අපි තවදුරටත් සාකච්ඡා කරද්දී ඒක අපි කතා කරන්න පුළුවන් භාෂණයේ නිදහස කියන එක කොටසක් තමයි මම කතා කරනවා නම් ඒ කතා කරන දෙයට ඇහුම්කන දෙන පුද්ගලයාව අවහිර කරන්නත් බෑ.
ඒ කියන්නේ යම් සීමාවක් තියෙනවා කියලාද ඔබතුමා අදහස් නෑ සීමාවක් පැනවීමේ හැකියාවක් නැහැ කියන එක. කියන්නේ මම කතා කරන දේ පුලස්ති රූපසිංහ මහත්තයයි ඔබතුමියයි අහගෙන ඉන්නවා නම් කාට හරි ඇවිල්ලා ඇදගෙන යන්න බෑ නෑ නෑ ඔය කතා කරන එක අහගෙන ඉන්න එපා කියලා. ඉතින් ඒකත් භාෂණීය නිදහසේ කොටසක්. අපි මම හිතන්නේ මේ සාකච්ඡාව ඉස්සරහට යද්දී ඒවා ගැන කතා කරයි. පුළුල් වශයෙන් මම මේ නිදර්ශන කීපයක් අරගෙන මේ කරේ භාෂණීය නිදහස කියන සංකල්පය තුල තියෙන අංග කීපයක් ගෙනහැර පෑමක් තමයි කරේ. ඔව්. ඒ වගේම නීතිඥතුමනි දැන් මේ දවස්වල අපිට විශේෂයෙන්ම දකින්න ලැබෙන තත්ත්වයක් තමයි රටේ විවිධ තැන්වල පුද්ගලයන් රැස් වෙලා මේ පාලන තන්ත්‍රයට විරුද්ධව යම් යම් ප්‍රකාශ කරනවා, විවේචන කරනවා, ඒකට රැස් වෙනවා. එතකොට ඔය කියන මේ ඒ අවස්ථාවේදීත් උන් පාවිච්චි කරන්නේ ඔය භාෂණීය නිදහසද. ඒ වගේම තමයි සමහර අවස්ථාවල වේදිකාවල සංගීත සංදර්ශන තියෙන විවිධ ආකාරයකින් අපි මේ විශේෂයෙන් ගෝල්ෆේස් ප්‍රදේශයේ අපි දකිනවා ඔය කටයුතු සිද්ධ වෙනවා. මේවා අපිට මේ 14 වෙනි වගන්තියෙන් ආවරණය වෙන අපේ අයිතිවාසිකම්ද? ඔව් ඇත්තටම සාගරිකා දැන් අපි බැලුවොත් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 14 වන ව්‍යවස්ථාවේ අදහස් ප්‍රකාශන භාෂණීය නිදහස සහ අදහස් ප්‍රකාශ කිරීමේ නිදහස සහ සමාගමේ නිදහස කියන්නේ එකට රැස් වෙන්න තියෙන නිදහස මේ සියලු අයිතිවාසිකම් ආරක්ෂා කරනවා. ඒ වගේම තමයි ශ්‍රේෂ්ඨාධිකරණය මම හිතන්නේ මේ තිස්ස වෙරගොඩ මහත්මයාත් සඳහන් කළා වගේ ශ්‍රේෂ්ඨාධිකරණය අදහස් ප්‍රකාශ කරනවා කියන එක අපි කියනවා ඉංග්‍රීසියෙන් එක්ස්ප්‍රෙෂන් කියලා. මේ එක්ස්ප්‍රෙෂන් කියන එකට පුළුල් අර්ථකථනයක් තමයි දීලා තියෙන්නේ. විශේෂයෙන්ම ඔය ජනഘോഷා නඩුව ඒ වගේම උවින්දු කුලකුළු සූරියගේ නඩුව වගේ නඩු තීන්දුව පරිශීලනය කරාම අපිට තේරෙන දේ තමයි පවතින රජයේ ප්‍රතිපත්ති සම්බන්ධව විරෝධාකල්පයක් දැරීම වැරද්දක් නෙමෙයි කියන එක පැහැදිලිවම අපේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ ඒ අදාළ ප්‍රතිපාදන අර්ථකථනය කරලා තියෙන නඩු තීන්දුවල දක්වලා තියෙනවා. ඒ කියන්නේ මේ තියෙන දැන් තියෙන ආණ්ඩුවක් තියෙනවා නම් ඒ ආණ්ඩුවේ වැඩපිළිවෙල එහෙම නැත්නම් මේ ආණ්ඩුවේ ප්‍රතිපත්ති එහෙම නැත්නම් මේ ආණ්ඩුවේ නායකයින් විවේචනය කිරීම සමාන කරන්න බෑ රාජ්‍ය එහෙම නැත්නම් රජයට එරෙහිව කරන කටයුත්තක් විදිහට. දැන් උදාහරණයක් විදිහට අපි දණ්ඩ නීති සංග්‍රහයේ සමහර ප්‍රතිපාදන සමහරලාට පොලිසිය උත්සාහ කරනවා භාවිතා කරන්න මේ රජයේ මේ විවිධ නායකයින්ට එහෙම නැත්නම් ප්‍රතිපත්ති වලට විරුද්ධව කරන උද්ඝෝෂණ නවත්තන්න. නමුත් ඒක පැහැදිලිවම දණ්ඩ නීති සංග්‍රහයේ ප්‍රතිපාදන අවභාවිතා කිරීම. මොකද දැන් අර තිෂ සඳහන් කළා වගේ අදහස් ප්‍රකාශ කිරීමේ නිදහස එක එක මාදිලි වලින් එක එක විධි ක්‍රම වලට දක්වන්න පුළුවන්. ඒ කියන්නේ මම පාරේ බැනර් එකක් අල්ලගෙන ඉන්න එක එහෙම නැත්නම් උද්ඝෝෂණයක් කරන එක එහෙම නැත්නම් ഘോഷාවක් කරන එක. ඒ වගේ දේවල් යම් යම් සීමාකම් පැනවෙන්නට පුළුවන්. නමුත් ඒ වයින් මම ඉදිරිපත් කරන්නේ සමාජයට මට දැන් තිබෙන රජයට හෝ පාලන තන්ත්‍රයට හෝ රාජ්‍ය ප්‍රතිපත්ති වලට හෝ තිබෙන යම් විරෝධයක් නම් එම විරෝධය මර්ධනය කරන්නට රජයේ ආයතන හෝ නිලධාරීන් හෝ පුද්ගලයින් භාවිතා කරන්න ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා ප්‍රතිපාදන අනුව සාමාන්‍ය රීතිය යටතේ බෑ. ඒකට යම් යම් සුවිශේෂී අවස්ථා උද්ගත වෙන්නට පුළුවන්. සීමාකම් පැනවෙන්නට පුළුවන් යම් යම් සුවිශේෂී අවස්ථාවල්. නමුත් සාමාන්‍ය තත්ත්වයක් යටතේ කිසිසේත්ම එහෙම කරන්න බෑ. ඒ අනුව මගේ පුද්ගලික අදහස තමයි දැන් ගෝල්ෆේස් ප්‍රදේශයේ මේ දවස්වල තියෙන මේ අරගලය වගේ දේවල් ඒ ජනතාව තමුන්ගේ අදහස් ප්‍රකාශ කිරීමේ නිදහස, භාෂණ නිදහස සහ එකට රැස්වීමේ සමාගමේ නිදහස භාවිතා කරලා ඒක අර්ථවත් වෙන විදිහට සිදු කරගෙන යන ක්‍රියාවන්. ඉතින් ඒ ක්‍රියාවන් සිදු කරන්න මම හිතන්නේ ජනතාවට මූලික අයිතිවාසිකමක් තිබෙනවා. අපි මට ඒකට තව දෙයක් එකතු කරන්න. බොහෝ අවස්ථාවලදී අපි දකිනවා පුලස්ති කිව්වා වගේ අපරාධ සමාන දණ්ඩ නීති සංග්‍රහයේ යම් යම් වගන්ති භාවිතා කරනවා. හොඳම උදාහරණය තමයි 120 වෙනි වගන්තිය කියන එක. ඒකේ තියෙනවා ජනාධිපතිවරයාට එරෙහිව කතා කිරීම හෝ රජයට විරුද්ධව කතා කිරීම හෝ රජයට විරුද්ධව ආයුධ අතට ගැනීමට ඒ කියන්නේ සන්නද්ධ අරගලයකට හෝ ඒ ආකාරයේ කටයුත්තකට යොමු වෙන්න කටයුතු කිරීම නීති විරෝධී කියලා. නමුත් ඒ වගන්තියම පැහැදිලිව කියලා තියෙනවා කෙසේ වෙතත් රජයේ ප්‍රතිපත්තියක තියෙන දෝෂයක් පෙන්වා දීමට හෝ රජය යහමගට ගැනීමට යම්කිසි කරුණු දැක්වීමක් කිරීම නීති විරෝධී කටයුත්තක් නෙමෙයි කියලා. ඉතින් අර දණ්ඩ නීති සංග්‍රහය මීට අවුරුදු
200කට කිට්ටු කාලයකදී හැදිච්ච ඒ කාලෙදිත් මේ ආකාරයෙන් නීති අවභාවිතා කරලා ජනතාවගේ භාෂණයේ නිදහස ඒ කාලේ භාෂණයේ නිදහසක් කියලා අයිතිවාසිකම් පිළි අරගෙන තිබෙන්නේ නැති වුණාට අවභාවිතා කරලා රජයට විරුද්ධව කතා කරන පුද්ගලයන්ව කරදරයට පත් කරයි කියලා තමයි නීති සම්පාදකයෝ ඒ කාලෙදිම ඔය ව්‍යාතිරේකය දාලම මේ නීතිය හදලා තියෙන්නේ. මම හිතන්නේ ඒක ඉතාමත් වැදගත්. මොකද ඒ කියන්නේ ඒ කාලේ ඉඳලම අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය මැඩපවත්වලා රජයට යම් කිසි අපහසුතාවයකට පත් වෙයි කියලා ඒ පුද්ගලයන්ව අත්අඩංගුවට ගනි පුද්ගලයන් නඩු පවරයි කියන ඒ සංකල්පය ඒ කාලේ ඉඳලම තිබිලා තියෙනවා. ඒක ඉතාමත්ම වැදගත් අපි ඒක තේරුම් ගන්න එක. ඔව් නීතිඥතුමනි අපි දැන් ඔබතුමාම කිව්වට අපි දැන් පහුගිය අවස්ථාවල දැක්කා මේ සාමකාමීව රැස්වෙච්ච පුද්ගලයන්ට පවතින පාලන අධිකාරිය විසින් කඳුළු ගෑස් පාවිච්චි කරා මර්ධනය කිරීමේ අවස්ථා දැක්කා. අපි ඒ ගැන ඉදිරියේදී කතා කරමු මේ කෙටි විරාමයෙන් පස්සේ. හිතවතුනි විරාමයෙන් පස්සේ අපි නැවතත් එකතු වෙන්නේ යුක්තිය උදෙසා නීතිය වැඩසටහන සමග. නීතිඥතුමනි මේ විරාමයට කලින් මම ඔබතුමාට කතා කරමින් හිටියේ අපි කොච්චර අපිට පුරවැසි අයිතිවාසිකම් තිබුණත් සාමකාමීව රැස් වෙන්න ආණ්ඩුව විවේචනය කරන්න සාධාරණ විවේචනය කරන්න අවස්ථාව තිබ්බට අපි මේ මර්ධනය කරන අවස්ථා අපි දැක්කා. දැන් පහුගිය මේ මාස එකමාරක පමණ කාල සීමාව තුළ මේ පවතින ආණ්ඩුවට විරුද්ධව අරගල කරන්න එකතු වෙච්ච පුද්ගලයන්ට අපි දැක්ක කඳුළු ගෑස් ගහනවා විවිධාකාරයෙන් හිරිහැර කරා. මේ වගේ අවස්ථාවක ඇත්තටම පුරවැසියෝ විදියට අපිට මොනවද තියෙන අයිතිවාසිකම්? මම හිතන්නේ අපි අර ඉස්සෙල්ලා සාකච්ඡා කරපු විදිහට පුරවැසියන් හැටියට අපිට අයිතිවාසිකමක් තියෙනවා අපේ අදහස් ප්‍රකාශ කරන්න විරෝධතාවය දක්වන්න. රජය විසින් හෝ ඒ සම්බන්ධයෙන් ආරක්ෂාව සැපීම සම්බන්ධයෙන් තියෙන රාජ්‍ය ආයතනවල හා නිලධාරීන්ට ඒවා මර්ධනය කරන්න කටයුතු කරනවා නම් ව්‍යවස්ථානුකූලව ඒක නීති විරෝධී. ව්‍යවස්ථාවට අනුව ව්‍යවස්ථාව උල්ලංඝනය කිරීමක්. නමුත් මෙතන තියෙන ප්‍රායෝගික ගැටලුව තමයි කඳුළු ගෑස් ගැහුවොත් ඒ පුරවැසියන්ට යම්කිසි හානියක් වෙනවා. බැටන් ප්‍රහාරයක් එල්ල කරොත් ඒ පුරවැසියන්ට තුවාල වෙන්න පුළුවන්. අපි දැක්ක රඹුක්කන ප්‍රදේශයේදී පුරවැසියෙක් මිය යනවා. ඒ වගේම අපි ඊට පස්සේ දැක්කා මේ දැන් සති කිහිපයකට කලින් විශාල වශයෙන් අර්බුදයක් ඇති වුණා. හැමතැනම රටේ කෝලහල ඇති වෙන තත්වයකට ආවා. දැන් ඒ වගේ තත්වයක් තුලදී පොලිසියට සහ ආරක්ෂක අංශවලට යම්කිසි බලයක් තියෙනවා මැඩ පවත්වන්න. නමුත් සාමකාමී විරෝධතාවයක් විසුරුවා හැරීමේ බලයක් ඒ ආකාරයෙන්ම නැහැ. මොකද සාමකාමී විරෝධතාවයක් කියලා කියන්නේ අර විරෝධතා අපේ අයිතිවාසිකමක් තියෙන අදහස් ප්‍රකාශ සමාන අපේ විරෝධතාවය ප්‍රකාශ කරන්න තියෙන අයිතිය ප්‍රකාශ කිරීම. ඉතින් ඒක නවත්තවීමේ හැකියාවක් නැහැ. ඒක හින්දා තමයි උදාහරණයක් හැටියට දැනට ඔය තියෙන හැම විරෝධතාවයකටම පොලිසියෙන් කරදරයක් සිදු නොකර ඉන්න කටයුතු කරන්නේ. නමුත් පොලිසිය ගොඩක් අවස්ථාවලදී අපි දකිනවා පොලිසිය හෝ ආරක්ෂක අංශ අපි ගොඩක් අවස්ථාවලදී දකිනවා ඔවුන් කලහකාරී ලෙස හැසිරෙන හින්දා මේක විසිරවා හරිනවා හරි පාර අවහිර වෙච්ච හින්දා විසිරවා හරිනවා හරි ඒ වගේ දෙයක් තමයි කියන්නේ. ඒකේ දෙපැත්තක් තියෙනවා. එක පැත්තක් තමයි තමන්ගේ පුද්ගලික ආරක්ෂාව තමන් විසින් සලසා ගත යුතුයි. අයිතිවාසිකම් ආරක්ෂා කරනවාය කියලා ගිහිල්ලා බැටන් ප්‍රහාරයකට ලක් වෙනවද රබර් බුලට් එකකින් වෙඩි වදිනවද ඒක තමන් ගන්න තීරණයක්. නමුත් තමන්ගේ ආරක්ෂාව සලසා ගත යුතුයි. ඒක තමයි මගේ පුද්ගලික මතය. ඒ වගේම තමයි පොලිසියට ඒ ආකාරයෙන් කටයුතු කරන්න පුළුවන්ද නැද්ද කියන එක අධිකරණයක් ඉදිරියේදී අපි පස්සේ විවාද කරන කරුණක්. දෙවනියට. ඒක දෙවනියට වෙන දෙයක්. ඉතින් ඔතන තමයි අර නීතියයි ප්‍රතිපත්තියයි කියන එකයි තාත්විකව සිදුවෙන දේ අතර තියෙන වෙනස. අපි හැම වෙලෙම ඔය කතා කරන්නේ නඩු ගැන යම්කිසි අයිතිවාසිකමක් උල්ලංඝනය වෙලා යම්කිසි පුද්ගලයෙක් පහර කාලා අවුරුදු ගණනකට පස්සේ අධිකරණයට ඇවිල්ලා තමයි මේක අර දැන් උදාහරණයකට ජනഘോഷා නඩුව අවුරුදු 4කට විතර පස්සේ තමයි ශ්‍රේෂ්ඨ අධිකරණය කියන්නේ අර බෙරේ කඩපු එක වැරදි කියලා. ඒක ඒ අවස්ථාවේදීම නෙමෙයි වෙන්නේ. දැන් උවින්ද කුලකුල සූරියගේ නඩුවේ ඔහුගේ රූපවාහිනියේ තිබ්බ ඒ නාලිකාවේ ගිය ටෙලිවිෂන් ෂෝ එක නවත්තලා අවුරුදු 12කට පස්සේ තමයි නඩු තීන්දුව ලැබෙන්නේ. ඉතින් එතකොට මේක අපි අර එක්ස්පෝස් ෆැක්ටෝ ඒ කියන්නේ සිදුවීම සිදු වෙලා අවසානයේදී මේකේ නිවැරදිතාවය පරීක්ෂා කිරීමක් තමයි අපි මේ ශ්‍රේෂ්ඨ අධිකරණයේ ඉදිරියට ගිහිල්ලා නඩුවකින් කරන්නේ.
උසාවියෙන් කියනවා මේක වැරදි කියලා. එතකොට උසාවිය බලාපොරොත්තු වෙනවා අනාගතයේදී පොලිසිය සහ ආරක්ෂකංශ ඒ උසාවි වල තීන්දුව වලට අනුව කටයුතු කරයි කියලා. නමුත් අවාසනාවකට දැන් අපේ ව්‍යවස්ථාවට අවුරුදු 44ක් වෙන්නේ නෝ 44කට වැඩි. නමුත් එහෙම නඩු තීන්දුව ඉතා විශාල සංඛ්‍යාවක් තියෙනවා. නමුත් පොලිසිය හෝ ආරක්ෂකංශ ඒවට අනුගත වෙලා ඒ ක්‍රියාවන් අරමුම කර ගැනීමක් අපි ඒ තරම්ම දකින්නේ නැහැ. ඉතින් අර විරෝධතාවයක් දක්වනවා නම් සාමකාමීව ඉන්නවා නම් පොතේ හැටියට පහර දීමක් කරන්න බෑ. නමුත් තවත් සමහරෙක් කියන්න පුළුවන් නෑ විරෝධතාවය කියන එක හැම වෙලේම සාමකාමී නොවන දෙයක් වෙන්න පුළුවන් කියලා. ඉතින් මේ ඔක්කොම තර්ක විතර්ක එන්නේ පස්සේ දවසක. ඉතින් අපි මතක තියාගත යුතු දේ අපේ අයිතිවාසිකම තියෙනවා. නමුත් අපේ ආරක්ෂාවත් අපි සලසගත යුතුයි කියන එක. ඔබතුමා ඇතරම අදහස් කරන්නේ දැන් අපිට අයිතිවාසිකම තිබ්බට අරගල කරන්න අපි සාමකාමීව ඉන්න තාක් කල් අපිට පීඩාවක් කරන්න තියෙන අවස්ථාව අඩුයි සහ අපි ඒ ගැන සැලකිලිමත් වෙන්න කියන ඒ වගේම තමයි මම හැම වෙලේම කියන්නේ විරෝධතා දැක්වීම සාමකාමී විය යුතුද විය යුතු නැද්ද කියන එකත්. ඒ කොහොම වුණත් වගකීමක් තියෙනවා. ඒ කියන්නේ විරෝධතාවය සාමකාමී නොවුනත් පොලිසියට හෝ ආරක්ෂක අංශවලට වගකීමක් තියෙනවා පුරවැසියන්ව ඒ විරෝධතාවය සාමකාමී නොවන අවස්ථාවක උනත් මැඩපවත්වන්න යොදන බලය අවම බලයක් පාවිච්චි කරලා පුද්ගල හෝ දේපල හානිය අවම වෙන ආකාරයෙන් ඒ කටයුතු කරන්න. ඒක තමයි වැදගත්ම දේ. මම හිතන්නේ අපිට ඒක තව ඉස්සරහටත් කතා කරන්න අවශ්‍ය වෙයි සමාගමේ අයිතිය ගැන එහෙම කතා කරද්දී. නමුත් ඒක තමයි වැදගත් දේ ඒකයි. ඒ කියන්නේ අපේ විරෝධතාවය කාකාරයකින් කැරැල්ලක් නොවන තත්වයකට ගිහිල්ලා තියෙන අවස්ථාවකදී ඒක මැඩපවත්වන්න විසිරුවා හරින්න යොදන්න ඕන බලයත් යෙදිය යුතු ආකාරය පිළිබඳව පොලිස් නියෝග තියෙනවා. ඉතින් ඒවා අනුව තමයි කටයුතු කරන්න ඕනේ. අවාසනාවට වෙන්නේ ඔය ඔක්කොම අන්තරස්දාන වෙනවා සිද්ධියක් වෙච්ච අවස්ථාවේදී. ඒක තමයි තියෙන ගැටලුව. ඔව්. නීතිඥතුමනි දැන් අපි ඔය ප්‍රකාශනයේ භාෂණයේ නිදහස ගැන කතා කරද්දී ඒකත් එක්කම සම්බන්ධ වෙන දෙයක් තමයි මේ තොරතුරු ලබා ගැනීමේ නිදහස. මොකද අපි අදහස් පළ කරන්න නම් අපිට තොරතුරු තියෙන්නත් ඕනේ. ඒ ගැන අනුක්‍රම ව්‍යවස්ථාවෙන් කොහොමද අපිට අවස්ථාව ලබා දෙන්නේ? උසාගරගේ ඇත්තටම දැන් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 19 වෙනි ව්‍යවස්ථා සංශෝධනයෙන් අනතුරුව තොරතුරු ලබා ගැනීමේ නිදහස කියන තොරතුරු ලබා ගැනීමේ අයිතිය ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 14 අයන්න ව්‍යවස්ථාව මගින් සහතික කරලා තියෙනවා. ඒ වගේම තොරතුරු දැනගැනීමේ පනතක් සම්මත කරලා තියෙනවා. ඉතින් ඒ අනුව තොරතුරු දැනගැනීමේ පනතට අනුව රජයේ ආයතන සංස්ථා මණ්ඩල ආදී රජයේ ස්ථිතීන්ට අදාළ තොරතුරු ඒ වගේම නිලධාරීන්ට අදාළ තොරතුරු එම පනතේ ප්‍රතිපාදන සහ සීමාකම් වලට යටත්ව ලබා ගන්න අයිතිවාසිකම පුරවැසියන්ට තියෙනවා. නමුත් භාෂණයේ නිදහසත් අදහස් ප්‍රකාශ කිරීමේ නිදහසත් එක්ක තොරතුරු ලබා ගැනීමේ නිදහස කියන එක ඊටත් වැඩිය පුළුල් විදිහට අර්ථවත් වෙනවා කියන එකයි මගේ අදහස. මොකද විශේෂයෙන්ම ශ්‍රේෂ්ඨාධිකරණය විසින් ලබා දීලා තියෙන නඩු තීන්දුව අපි ගත්තොත් ප්‍රනාන්දු එදිරිව ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාව ඒ වගේම උවිද කුලකුරු සූරිය එදිරිව ශ්‍රී ලංකා රූපවාහිනී සංස්ථාව වගේ නඩු තීන්දුව වල හරය අපි සලකලා බැලුවොත් විශේෂයෙන්ම මට හිතෙනවා ශ්‍රේෂ්ඨාධිකරණ උත්සුක වෙලා තියෙනවා කියලා පෙන්눔 කරන්න මේ මහ ජනතාව සතු සංඛ්‍යාත. ඒ කියන්නේ දැන් අපි ජනතාවට තොරතුරු ඉදිරිපත් කරනවා මේ ඉලෙක්ට්‍රොනික මාධ්‍යයන් හරහා. ඒ සංඛ්‍යාත ජනතාව සතු සංඛ්‍යාතයන් ඒ අනුව එම සංඛ්‍යාත හරහා පුරවැසියන්ට තොරතුරු ලබා ගැනීමට අයිතිවාසිකමක් තියෙන කාරණාව තියෙනවා කියන කාරණේ. දැන් උදාහරණයක් විදිහට ප්‍රනාන්දු එදිරිව ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාව කියන නඩු තීන්දුවේ ගුවන්විදුලි සංස්ථාව උදෑසන විකාශය කරපු යම් වැඩසටහනක් හිටිය නවත්වනවා. දැන් ඔය උවිඳු කුලකුරු සූරියගේ නඩුවෙත් ඔහු සහ තවත් පුද්ගලයෙක් යනවා රූපවාහිනී සාකච්ඡාවකට. ඒ සාකච්ඡාව පැය එකහමාරක් යන්න ඕන සාකච්ඡාවක්. නමුත් යම් විනාඩි ගණනක් ඇතුළත ඒ වැඩසටහන මෙහෙවන්න කියනවා අපි කෙටි විරාමයක් ලබා ගන්නවා කියලා. ඊට පස්සේ එම වැඩසටහනේ විකාශනය නවත්වනවා. ඒතර ශ්‍රේෂ්ඨාධිකරණය කියන මේ අවස්ථාවන් වලදී ඒක ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 14 වෙනි ව්‍යවස්ථාව උල්ලංඝනය කිරීම. මොකද අර ජනතාව සතු සංඛ්‍යාත භාවිතා කළා අර ජනතාවට ඒ තොරතුරු ගන්න තියෙන අයිතිවාසිකම් උල්ලංඝනය වෙලා තියෙනවා.
ඒ වගේ තමයි ශ්‍රේෂ්ඨාධිකරණයේ විශේෂයෙන්ම මේ ඔය ගාලු මුදුර අපි කියන ගෝල්ඩ් ෆේස් ග්‍රීන් කේස් එක කියලා. ගාලු මුදුර පිටිය සම්බන්ධව තියෙන නඩු තීන්දුවකදී ශ්‍රේෂ්ඨාධිකරණය කියනවා මේ අදහස් ප්‍රකාශ කරනවා කියන අයිතිය අර්ථ ගැන්වීම සඳහා තොරතුරු පුරවැසියන්හට ලබා ගැනීමට හැකියාව තිබිය යුතුයි කියලා. ඒ කියන්නේ මං හිතන්නේ මේ සියලු කාරණා සැකවින් ගත්තොත් මට හිතෙන දේ තමයි තොරතුරු අපිට ලැබෙන තොරතුරු වල තියෙන ගුණාත්මක භාවය මත තමයි අපිට ඒක මම හිතන්නේ ලංකාව විතර නෙවෙයි විවිධ රටවල නඩු තීන්දුවලක් තියෙනවා මේ ඉන්ෆෝම්ඩ් ඔපිනියන් එකක්. ඒ කියන්නේ හරවත් මතයකට එන්න පුළුවන් අපි පුරවැසියන් විදිහට ගන්න තීන්දුව තීරණ සම්බන්ධ. ඉතින් එතනදී මම හිතනවා මේ සියලු කාරණා වලින් පැහැදිලි වෙන්නේ මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 14 වන ව්‍යවස්ථාව මගින් විශේෂයෙන්ම මේ ජනමාධ්‍ය ආයතන එහෙම නැත්නම් තොරතුරු මහ ජනතාවට සම්ප්‍රේෂණය වන ආයතන වලට ලොකු රැකවරණයක් ලැබෙනවා. මොකද ජනතාවට අදාළ තමුන්ට තමුන්ගේ අර තමුන් දරන මතය මට මොකක් හරි මතයක් හදාගන්න මතයක් දරන්න නම් ඒ මතය මම හදාගන්න ඉපේ. තොරතුරු අවශ්‍ය වෙනවා. ඉතින් ඒ තමුන්ට හරවත් එහෙම නැත්නම් අර්ථවත් මතයක් ගොඩනගා ගැනීම සඳහා අවශ්‍ය තොරතුරු එක්රැස් කරගන්න ලබා ගන්න රිසීව් කරන්න කියන්නේ ඒව තමන් සතු කරගන්න අයිතිවාසිකමක් තියෙනවා. එය සමස්තයක් විදිහට විශේෂයෙන්ම ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 14 වෙනි ව්‍යවස්ථාව සහ 14 අයන ව්‍යවස්ථාව සලකලා බැලුවම තියෙනවා කියලා අපිට කියන්න පුළුවන්. ඔව්. ඒ වගේම නීතිඥතුමනි දැන් පුලස්ති නීතිඥතුමා කිව්වා මේ පුරවැසියෝ විදියට අපි ඔය මේ පවතින පාලන ක්‍රමය හරි විශේෂයෙන් පුද්ගලයෙක් සම්බන්ධ ඉලක්ක කරලා අපි විවේචන අපිට කරන්න පුළුවන්. දැන් අපි පහුගිය දවස්වල දකිනවා මේ සමහර පුද්ගලයන්ට ටිකක් අපිට හිතෙන්නේ අපහාස වන ආකාරයට වචන පාවිච්චි කරනවා. ඒ දක්වා මේ භාෂණයේ නිදහස අපිට ගෙනියන්න පුළුවන්ද? භාෂණයේ නිදහස ගත්තහම ව්‍යවස්ථාවේ 15 වගන්තිය දක්වලා තියෙනවා. අපහාස කිරීම හෝ අපහාසය සම්බන්ධ නීතිය හේතුවෙන් භාෂණයේ නිදහස එතරම් දුරට දීර්ඝ වෙන්නේ නැහැයි කියලා. නමුත් මේකෙන් අදහස් වෙන්නේ නැහැ ඕනෑම අපහාසාත්මක ප්‍රකාශයක් නිසා අපිට අර භාෂණයේ නිදහස නැති වෙනවා කියලා. යම් කිසි ප්‍රකාශයක් අපහාසයක් වීමේ හේතුව මතම ඒ භාෂණයේ නිදහස නැති වෙනවායි කියලා. දැන් ඒකට කරුණු දෙකක් තියෙනවා. එකක් තමයි මම යම්කිසි පුද්ගලයෙක් ගැන විවේචනයක් කරොත් යම්කිසි පුද්ගලයෙක් උදාහරණයක් හැටියට නඩුවක් තියෙනවා මල්ලවාරච්චි ඉදිරිව OIC මට මතක නැහැ හරියටම OIC කැකිරාල් ඒකේ තියෙන්නේ පෝස්ටර් වගේක් ගහලා තිබිලා තියෙනවා මේ කවුද මොනවද කරන්නේ කියලා. ඒක උත්තරයක් විදිහට මේ හොරෙක් රට කනවා හරි මොකක් හරි කියලා තමයි උත්තරේ. ඒ පෝස්ටර් එක ගහපු එක ගැන තමයි ගහන අවස්ථාවේදී තමයි මේ අත්අඩංගුවට ගන්නෙ. එතකොට ශ්‍රේෂ්ඨාධිකරණය කියනවා යම් කිසි ප්‍රකාශයක් එනයින්ම අපහාසාත්මක වුණාය කියලා ඒක භාෂණයේ නිදහසෙන් එළියට එන්නේ නැහැ කියලා. දැන් ඒකට එක හේතුවක් තියෙනවා. එකක් තමයි උදාහරණයක් හැටියට මම එහෙම ප්‍රකාශයක් කරා නම් ප්‍රකාශය කරේ කවුරු ගැනද? මේ හොරෙක් කියලා කිව්වයි කියලා මේ හොරා කවුද කියලා මං කියලා නැහැනේ. එතකොට එහෙම නිශ්චිත පුද්ගලයෙක් නැහැ. ඉතින් එතකොට එහෙම අවස්ථාවක් කාට හරි ඇවිල්ලා කියන්න පුළුවන්ද මේ මට තමයි මේ අපහාස කරේ මට තමයි මේ හොරා කිව්වේ කියලා? එහෙම කියන්න බෑ. ඉතින් ඒ වගේම තමයි අපහාසයක් වෙනවා නම් ඒක අපේ රටේ ක්‍රිමිනල් ඩිෆමේෂන් කියලා කියන්නේ සාපරාධී අපහාසය කියන දෙයක් නැහැ දැන්. ඒක 2002 විතර අයින් කර අපේ නීතියෙන්. ඉතින් එතකොට පොලිසියට ඇවිල්ලා නඩු දාන්න බෑ තම් කිසි කෙනෙක්ට අපහාසයක් වුණාය කියලා. ඒ අපහාසය සිදු වෙච්ච පුද්ගලයාට විතරයි නඩු දාන්න පුළුවන්. ඉතින් අපහාස නඩුවක
මට ඇවිල්ලා කියන්න බෑ මගේ අයිතිවාසිකමක් උල්ලංඝනය වෙනවා මේක අපහාසයක් හැටියට තීරණය කරොත් කියලා. එතකොට ඒ නඩුවේදී බලන්න ඕනේ මේක සාධාරණ ප්‍රකාශයක්ද නිවැරදි ප්‍රකාශයක්ද මහ ජනතාවට දැනගැනීමේ අයිතියක් තිබ්බද ඒකට මහජන සුබසිද්ධියක් තිබ්බද ඒක දැනගැනීම ඒ වගේ දේවල් බලන්න පුළුවන්. නමුත් මූලික අයිතිවාසිකම් දිහා බලද්දී පොලිසියට ඇවිල්ලා කියන්න බෑ මේක අහවලාට හෝ අහවලාට අපහාසයක් කරනවා ඒක නිසා මේ ප්‍රකාශය කරන්න එපා කියලා. ඇත්තටම මේක ලංකාවේදී ගැටලු සහගත මාතෘකාවක් වුණාට අපි ඇමරිකා එක්සත් ජනපදයේ වගේ රටවල් ගත්තාම ඒ රටවල් වල මේ අපහාසය කියන එක හේතුවක් නෙමේ අදහස් ප්‍රකාශ කරන්න. උදාහරණයක් ගත්තොත් ඒගොල්ලන්ගේ ටෙලිවිෂන් ෂෝස් තියෙනවා හැමදාම රැයට බොහෝ අවස්ථාවලදී රාජ්‍ය නායකයන්ව පතුරු ගහනවා. කියන්නේ ඉතාමත්ම ක්‍රූඩ් කියලා කියන්නේ නිර්දය විදිහට ඔවුන් විවේචනය කරනවා. ඉතින් සමහර දේවල් අපේ රටේ තත්ත්වයෙන් බැලුවොත් එහෙම අපි අපහාසාත්මකයි කියලා හිතන්න පුළුවන්. නමුත් ඒ රටවල් වල මේ වගේ දේවල් කරන්න පුළුවන්. මේ වගේ දෙයක් කර මම හිතන්නේ ඉස්සර 90 ගණන් වල මැද්දේදී වගේ අර මපට් ෂෝ එකක් තිබ්බා ඒක ටෙලිවිෂන් channel එකක. ඒකෙන් ඒ රාජ්‍ය නායකයින්ව උපහාසයට ලක් කරන්න උත්සාහයක් ගත්තා. නමුත් ඒක එතරම් ප්‍රචලිත වුණේ නැහැ. ඉතින් ඒක නිසා තමයි අපේ රටේ දේශපාලන බලාධිකාරය හා රාජ්‍ය නායකයෝ තමන් ගැන මොනවා හරි දෙයක් යම් කිසි පුද්ගලයෙක් ප්‍රකාශ කරොත් ඒක අපහාසයක් හැටියට දැකලා ඒක ගැන කටයුතු කරන්න හදන. ඒක නවත්තවන්න හදන, මර්ධනය කරන්න හදන. නමුත් ප්‍රජාතන්ත්‍රවාදී රටක අපහාසයටම නෙමෙයි ඒක උපහාසයට නැංවීම, උත්ප්‍රාසයට නැගීම සාකසම්. ඒ වගේ දේවල් කරන්න හැකියාවක් අයිතිවාසිකමක් තියෙන ඒකත් අර භාෂණයේ නිදහසේම කොටසක්. ඒකම කොටසක්. හිතවතුනි අපි කෙටි විරාමයකට ගිහිල්ලා නැවතත් එකතු වෙමු යුක්තිය උදෙසා නීතිය සමග. ඔබ නැවතත් එකතු වන්නේ සලපතල මළුව වැඩසටහන ඔබට රැගෙන එන යුක්තිය උදෙසා නීතිය සමග. නීතිඥතුමනි අපි මුලින්ම මේ අනුක්‍රම ව්‍යවස්ථාවේ 14 වෙනි ව්‍යවස්ථාව ගැන කතා කරද්දී පැහැදිලි කරා මේ පුරවැසියන්ට මේ සමාගමේ නිදහසක් තියෙනවා කියලා. මොකද්ද මේ සමාගමේ නිදහස කියලා කියන්නේ? සාගරිකා දැන් සමාගමේ නිදහස කියලා කියන්නේ ඇත්තටම අපිට සරලව කිව්වොත් අපිට පුද්ගලයන් විදිහට රැස් වෙන්න එකට රැස්වීමේ නිදහස තියෙනවා. මේක දැන් ඇත්තටම මේ මම කැමති ඒත් එක්කම ඒකට අදාළ තව අයිතිවාසිකම් කිහිපයක්ම ඒක තවත් පුළුල් වෙන්න ඒක අර්ථ ගැන්වෙන්න විදිහේ අයිතිවාසිකම් කිහිපයක්ම ඒ 14 වෙනි අවස්ථාවේ තියෙනවා. එකක් තමයි මම මොකක් හරි ආගමක් නැත්නම් විශ්වාසයක් දරනවා නම් එය ඇදහිීමට එහෙම නැත්නම් ඒ ප්‍රකාශ කිරීමට මට නිදහසක් තියෙනවා. අනිත් කාරණාව තමයි වෘත්තීය සමිති වලට බැඳෙන්න වෘත්තීය සමිති සංවිධානය කරන්නට නිදහසක් තියෙනවා. මේ කාරණා ඔක්කොම එකට අපි අරගෙන බැලුවොත් ඇත්තරම ඒකෙන් අර්ථවත් වෙන්නේ අපිට පුද්ගලයන් කණ්ඩායම් විදිහට අපේ අදහස් එහෙම නැත්නම් අපි දරන මත අපි දරන විශ්වාසයන් සඳහා එකතු වෙන්න මූලික අයිතිවාසිකමක් තියෙනවා කියන එක. කියන්නේ උදාහරණයක් විදිහට යම් සීමාකම් විවිධ අවස්ථාවලදී පැනවෙන්න පුළුවන්. නමුත් සාමාන්‍ය තත්වයක් යටතේදී අපිට දැන් හිතන්නකෝ මම අපි තුන් දෙනාට යම් කාරණාවක් සම්බන්ධව හිතන්නකෝ මේ දැන් තියෙන රජයේ යම් ප්‍රතිපත්තියක් සම්බන්ධව අපිට විරෝධාකල්පයක් තියෙනවා කියලා. එතකොට අපිට ඒක සම්බන්ධව එකට එක්රැස් වෙලා සාමකාමීව ඒක ගැන අදහස් ප්‍රකාශ කරන්න. එහෙම නැත්නම් විරුද්ධත්වයක් දක්වන්න අයිතියක් තියෙනවා. සමාගමේ නිදහස කියන්නේ ඒකයි. ඒ කියන්නේ මම මොකක් හරි අදහසක් දරනවා නම් මම මොකක් හරි මතයක් දරනවා නම් මම මොකක් හරි විශ්වාසයක් දරනවා නම් මට ඒ මතය ඒ විශ්වාසයේ අදහස දරන මාහා සමාන අනිත් පුද්ගලයන් සමග ඒකරාශී වෙන්න සංවිධානය වෙන්න සංවිධානගත වෙන්න බලමුළු ගැන්වෙන්න නිදහසක් තියෙනවා කියන එක. අර මම කලින් කිව්වා වගේ ඒක තවත් පුළුල් වෙනවා විශේෂයෙන්ම අපි ගත්තොත් උදාහරණයක් විදිහට වෘත්තීය සමිති වලට කටයුතු වලට සම්බන්ධ වෙන්න මৌলিক අයිතිවාසිකමක් තිබෙනවා කියන එක. එහෙම නැත්නම් මම අදහන ආගමක් තියෙනවා නම් ඒ ආගම ප්‍රකාශනය වෙන විදිහට ඒ සම්බන්ධව අදහස් දක්වන්න මට අයිතිවාසිකමක් තියෙනවා කියන එක. මොකද මේ සියල්ලෙන් අර්ථගත දැක්වෙන්නේ අර මේ අපි ඉංග්‍රීසියෙන් කියන්නේ මේ like minded individuals කියලා. එක හා සමාන අදහස් තියෙන තැනැත්තන් එකට එකතු වෙලා සංවිධානය වෙලා අදහස් ප්‍රකාශ කරන්න අපිට
නිදහස තියෙනවා කියන එක. ඉතින් ඒක සමහර වෙලාවට මම දැකලා තියෙන දෙයක් තමයි දැන් විශේෂයෙන්ම රජයේ ඇතැම් ආයතන මේක මේ විදිහට බලන්නේ නැහැ. දැන් හරි ඔය විශේෂයෙන් මේ උද්ඝෝෂණ වගේ දේවල් වලට ගොඩක් වෙලාවට උත්සාහ කරනවා කියන්නේ මේවා අයුතු ජනරාශියක් කියලා. නමුත් අයුතු ජනරාශියකට අදාළ මානසිකාංගයක් විතර නැහැ නේ දැන්. අර මම තිශ්ෂත් කලින් කිව්වා වගේ දැන් අපි පවතින රජයට එහෙම නැත්නම් රාජ්‍ය ප්‍රතිපත්තියකට යම් ආකාරයක විරෝධාකල්පයක් දක්වනවා නම් ඒ සම්බන්ධව අර ඒහා සමාන අදහස් තියෙන පුද්ගලයෝ පිරිසක් සංවිධානය වෙලා එක්රැක්ස් වෙලා විරුද්ධ අදහසක් දක්වනවා කියන එක මම හිතන්නේ සමාගමේ නිදහසට යටතට වැටෙනවා. ඒක අයුතු ජනරාශියකට ගොනු නිකන් ලඝු කළා එය මැඩ පවත්වන්න බැහැ. ඒක මම හිතන්නේ පුද්ගලයන්ගේ අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය අනුර ව්‍යවස්ථාවේ 14 ව්‍යවස්ථාවේ තියෙන අයිතිවාසිකම් උල්ලංඝනය කිරීම. ඒ වගේම තමයි දැන් මම දැක්ක දැන් පහුගිය කාලේ වැඩ වර්ජන මාලාවක් තිබුණා. දැන් ඒවා සාමාන්‍යයෙන් වෘත්තීය සමිති ආඥාපනත යටතේ ව්‍යාපෘති වෘත්තීය සමිතියක් සහ සේවා ස්ථානයක් අතර යම් ආකාරයක ගිවිසුම්ගත වීමක් මත වෘත්තීය සමිති ක්‍රියාමාර්ග ගැනීමට ගිවිසුම්ගතව සීමාකමක් පනවලා නැත්නම් හරි එහෙම නැත්නම් අත්‍යවශ්‍ය සේවාවක් විදිහට යම් සේවයක් හරි රැකියාවක් හරි හඳුන්වලා දීලා නැත්නම් එහෙම නැත්නම් නියමයක් නිකුත් කළා නැත්නම් හරි වෘත්තීය සමිති ක්‍රියාමාර්ග කියන්නේ වෘත්තීය සමිතියක් විදිහට එක්රැස් වෙලා වෘත්තීය සමිති ක්‍රියාමාර්ගයක් ගන්න එක නවත්තන්න හැකියාවක් නැහැ. මොකද ඒකට මූලික මොකද වෘත්තීය සමිතියක සමාජිකයෙක් වෙන්න වෘත්තීය සමිතියක් පිහිටුවන්න අපිට මූලික අයිතිවාසිකමක් තියෙනවා. ඉතින් ඒ වගේ මම හිතන්නේ අර පුද්ගලයන් ඒක රාශී වෙලා රැස් වෙලා කණ්ඩායම් විදිහට එකතු වෙලා ඒ කරන කටයුතු කරන්නට තියෙන අයිතිවාසිකම තමයි මම ඔබගේ මම හිතන්නේ ඔය සමාගමේ නිදහස් සහ ඊට දාලා අනිකුත් ඒ අයිතිවාසිකම් වලින් අර්ථවත් වෙන්න කියලා මට හිතෙනවා. ඔව්. ඒ වගේම නීතිඥතුමනි මේ අපිට තවත් තියෙන අයිතිවාසිකම තමයි ශ්‍රී ලංකාව තුළ යාමට වීමට තියෙන අයිතිවාසිකම. ඒක කොහොමද පුළුල් වර්තකතනය වෙන්නේ? ශ්‍රී ලංකාව තුළ යාමට සහ ඒමට තියෙන අයිතිය සහ ඕනෑම තැනක පදිංචි වීමට තියෙන අයිතිය. ඒක සෑම පුරවැසියෙකුටම තියෙනවා. ඒකෙන් අදහස් වෙන්නේ උදාහරණයක් හැටියට අපි රට තුළ අපිට ගමන් කරන එක තවත් පුරවැසියෙකුට ඇවිල්ලා අවහිර කරන්න බෑ. අපි මේ දවස්වල දැකපු දෙයක් තමයි සිවිල් පුරවැසියෝ ඇවිල්ලා යම් යම් ඉල්ලීම් කරලා පාරවල් අවහිර කරනවා තවත් පුරවැසියන්ට ගමන් කරන්න බැරි වෙනවා. ඒක කරන්න හේතුවක් තියෙනවා. නමුත් එතෙන්දී පැන නගින ගැටලුවක් තමයි ගොඩක් තැන් වලින් අහන ප්‍රශ්නයක් තමයි මේ අවහිර කිරීමත් අසාධාරණ නැද්ද කියලා. ඉතින් ඒක අපි බැලන්ස් එකක් ඒ කියන්නේ සමතුලිතතාවයක් හදාගන්න ඕනේ දෙයක්. නමුත් පුද්ගලයින්ට පුළුවන් මට අවශ්‍යයි නම් කොළඹ ඉඳලා තවත් ස්ථානයකට යන්න. ඒක අවහිර කරන්න බෑ සාධාරණ හේතුවක් නැතුව. ඒ වගේම තමයි මට අවශ්‍යයි නම් ලංකාවේ ඕනෑම තැනක පදිංචි වෙන්න. ඒ කියන්නේ දීපලක් මිලදී අරගෙන හෝ බදු අරගෙන හෝ කුලී පදනමක් මත හෝ මේ ආකාරයෙන් පදිංචි වීමේ අයිතියක් තියෙනවා. ඒකට සීමාවන් පනවන්නත් බෑ. නම් යම් සීමාවන් තියෙනවා. නමුත් ඒකට අවහිරතා කරන්න බෑ. ඒක අපිට තියෙන අයිතියක්. මේ අයිතියට බැඳුන තවත් අයිතියක් තියෙනවා. අපේ රටේ පුරවැසියෙකුට අයිතියක් තියෙනවා ලංකාවට ආපහු එන්න. ගමන් බලපත්‍රය අහෝසි වෙලා තියෙනවද? ගමන් බලපත්‍රයක් නැද්ද? ඒක බලපන්නේ නැහැ. ඒ පුද්ගලයාට තම රටට පැමිණීමට අයිතියක් තියෙනවා. ඒ කියන්නේ ලංකාවේ පුරවැසියෙක් නම් පුරවැසිභාවය අත්හැරලා නැත්නම් ඕනෑම අවස්ථාවක සිය රට බලා පැමිණීමේ අයිතිවාසිකමක් තියෙනවා. ඒකත් ඉතාමත්ම වැදගත් මං හිතන්නේ අපි මේ පුරවැසියෙකුට රට තුල කොහේ හරි පදිංචි වෙන්නේ තියෙන අදහස වගේම තමයි තම රටට ආපහු ඇතුළට එන්න තියෙන අයිතිය. ඇත්තටම අපි මේ පිළිබඳව කතා කරනවා අඩුයි මට හිතෙන්නේ. පුරවැසියෙක් විදිහට අපි දැනුවත් මදි ඔය නැවත අපිට පිට රටකට ගිහිල්ලා හරි අපි විදේශයකට ගිහිල්ලා ඉන්න කෙනෙකුට පුරවැසියෙකුට නැවත එන්න අයිතියක් තියෙනවා කියන එක ඔබතුමා හොඳයි පැහැදිලි කරා. අපි ගොඩක් අවස්ථාවලදී දකින්න දෙයක් තමයි යම් යම් පුද්ගලයෝ ගිහිල්ලා ඔවුන් ආරක්ෂක හේතුන් මතයි කියලා ලංකාවෙන් පිටට රැඳී සිටින්න අවසර එහෙම ඉල්ලනවා. ඉතින් ඒ වගේ අවස්ථාවල තමයි මේ ගැටලුව පැන නගින්නේ. නමුත් පුරවැසියෙක් නම් පුරවැසිභාවය අත්හැරලා නැත්නම්
තමන්ට අවශ්‍ය ඕනෑම වෙලාවක පැමිණෙන්න අවස්ථාව තියෙනවා. ඒක ඉතාමත්ම වැදගත් කියලා මම හිතනවා අපි දැනගෙන ඉන්න ඕන දෙයක්. විශේෂයෙන්ම මේ දැන් තියෙන තත්ත්වය යටතේ අපේ පුරවැසියන් සමහර විට උත්සාහ කරන්න පුළුවන් නීති විරෝධී නොවන මාර්ග වලින් ලංකාවෙන් බැහැර වෙන්න. එහෙම බැහැර වෙලා තිබ්බත් ආපහු ලංකාවට එන්න අයිතියක් තියෙනවා. ආවෙන් පස්සේ නීතිමය ක්‍රියාමාර්ග වලට මුහුණ දෙන්න වෙයි. නමුත් එහෙම ගිය පුද්ගලයෙකුට උනත් ආපහු ලංකාවට එන්න අයිතියක් තියෙනවා. පුරවැසියෙක් විදියට. පුරවැසියෙක් විදිහට. ඒ වගේම නීතිඥතුමනි දැන් මේ අපි අපිට තියෙන පුරවැසි අයිතිවාසිකම් ගැන කතා කරද්දී මේ පුරවැසි අයිතිවාසිකම් අපිට අවශ්‍ය විදියට උපරිමයෙන් භුක්ති විඳින්න පුළුවන්. ඒකට ආණුක්‍රම ව්‍යවස්ථාවෙන්ම නීති මගින්ම යම් යම් සීමාවන් පනවල තියෙනවා. ඒ ගැනත් අපි වැඩසටහන බලන අයව දැනුවත් කරමු. ඔව් මම හිතන්නේ ඒකට ආරම්භයක් විදිහට ගන්නවා නම් විශේෂයෙන්ම ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 15 වෙනි ව්‍යවස්ථාවේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවන්ට අදාළව සිදු කර හැකි යම් යම් සීමාකම් පිළිබඳ දක්වලා තිබෙනවා. දැන් අපි අද කතා කරන කාරණා සම්බන්ධව ගත්තොත් මූලික වශයෙන් මම කාරණා කීපයක් මතු කරන්න කැමතියි. සාගරික එකක් තමයි 15 වෙනි ව්‍යවස්ථාවේ දක්වලා තියෙනවා අපහාසය සම්බන්ධ නීතිය ඒක අවහරණය වෙන්නේ නැහැ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ මගින් ලබා දීලා තියෙන ප්‍රකාශනීය අදහස් ප්‍රකාශ කිරීමේ නිදහස නිසා. දැන් ඒක මම හිතන්නේ 30ත් ඒක කලින් සඳහන් කරා. ඒකෙන් අදහස් වෙන්නේ මේ අපිට يعني රජයට පුළුවන් කියලා අපි කරන යම් යම් ප්‍රකාශ සම්බන්ධව මේකෙන් අපහාස රජයට අපහාසයක් වෙනවා කියලා අපිට විරුද්ධව ක්‍රියාමාර්ග ගන්න. අපේ අපහාස නීතිය කියලා කියන්නේ වෙනම සිවිල් නීතිය විශේෂයෙන්ම රෝමලන්දේසි නීතියේ සංකල්පත් එක්ක අපි කියනවා දිලික්ත නීතිය කියලා. දිලික්ත නීතිය යටතේ තිබෙන වෙනමම නීති අංගයක්. ඉතින් ඒකෙදි අපහාස යම් පුද්ගලයෙකුට හිතෙනවා නම් ඔහුගේ චරිතයට එහෙම නැත්නම් ඔහුගේ ප්‍රතිරූපයට යම් පුරවැසියෙක් කරන ප්‍රකාශයකින් යම් අපහාසයක් වෙනවා කියලා ඔහුට දිසා අධිකරණයේ නඩු පවරලා ඒ අර පුරවැසියාගෙන් ඒ සම්බන්ධව වන්දිල්ලන්න පුළුවන් සහ ඒ ඔහු අර පුරවැසියා කරපු අපහාසාත්මක ප්‍රකාශයක් කියලා ඔහු හඳුන්වන ප්‍රකාශය යම් ආකාරයකින් වාරණය කර ගැනීමේ හැකියාවක් ඒ දිලික්ත නීතිය යටතේ අපහාස නීතිය යටතේ තියෙනවා. ඉතින් එතනදිත් හැබැයි අර පුරවැසියෙකුටත් තියෙනවා ඒ සම්බන්ධව ගන්න පුළුවන් විත්තිවාචකයක්. උදාහරණයක් විදිහට ඔහු සත්‍ය ප්‍රකාශයක් කළා. එහෙම නැත්නම් ඔහු මහජනතාවට වැදගත් වෙන ප්‍රකාශයක් කළා. එහෙම නැත්නම් ඔහු සාධාරණී කළ හැකි යම් ප්‍රකාශයක්. එහෙම නැත්නම් අපි කියනවා ෆෙයා කමෙන්ට් එකක් කියලා. සාධාරණී කරන්න පුළුවන් යම් අදහසක් ප්‍රකාශ කළා. ඒ වගේ එක එක විත්තිවාචකත් අපිට ගන්න පුළුවන්. ඒක එකක්. අනිත් එක තමයි මේ 14 වෙනි ව්‍යවස්ථාවත් එක්ක යනකොට මේ විශේෂයෙන්ම කතා කරන මේ සීමාකම තමයි මේ හදිස්සි නීතිය. ඒ කියන්නේ මහජන ආරක්ෂක පනත යටතේ ජනාධිපතිවරයාට පුළුවන් රෙගුලාසි නිකුත් කරන්නට විවිධ නීති වලින් ජනතාවට ලැබෙන අයිතිවාසිකම් සීමා කරන්න. එතකොට 14 වෙනි ව්‍යවස්ථාවේ තියෙන ඇතැම් අංගත් සීමා කරන්න පුළුවන් හදිස්සි නීතිය යටතේ. මෙතනදී ගරු ශ්‍රේෂ්ඨාධිකරණය ලබා දීලා තියෙන ඉතා වැදගත් නඩු තීන්දුවක් තිබෙනවා. සුනිලා අබේසේකර ඉදිරිව ආර්ය රූපසිංහ කියලා. මේ නඩු තීන්දුවේදී ශ්‍රේෂ්ඨාධිකරණය ප්‍රකාශ කරනවා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 15 වෙනි ව්‍යවස්ථාව යටතේ පුළුවන් ඇතැම් මූලික අයිතිවාසිකම් 14 වෙනි ව්‍යවස්ථාව ඒ වගේ එකක් සියලු මූලික අයිතිවාසිකම් නෙමෙයි වලට සීමාවන් පනවන්න. නමුත් ඒ සීමාවන් සාධාරණ සීමාවන්. ඒවා අසීමාන්තික සීමාවන් නොවිය යුතුයි. ඒ කියන්නේ යම් යම් සාධාරණ පරිචයන්ට යටත්ව එහෙම නැත්නම් මේ යම් යම් සාධාරණ නිර්ණායක මිනුම් දඬු වලට යටත්ව ඒ භාෂණයේ හෝ අදහස් ප්‍රකාශ කිරීමේ නිදහස සීමා කරන්න පුළුවන්. දැන් මේ එම නඩුව ඇත්තරම පැන නගින්නේ ඒ කාලේ අර පබ්ලික් සෙන්සර් කෙනෙක් කියලා නිසි බලධාරියෙක්ව පත් කරනවා. ඉතින් ඔහුට බලය තිබෙනවා යම් යම් විශේෂයෙන්ම ජාතික ආරක්ෂාව සම්බන්ධව යම් යම් තියෙන පුවත්පත් ලිපි වාරණය කරන්න. ඉතින් එම වාරණයක් සම්බන්ධව තමයි නඩුව ගොනු වෙන්නේ. ඉතින් එතනදී ශ්‍රේෂ්ඨාධිකරණය පැහැදිලිවම ප්‍රකාශ කරනවා මේ සීමා කිරීම සාධාරණ සීමා කිරීම. ඉතින් ඒ අනුව මට හිතන දේ තමයි සීමාකම් පනවන්නට පුළුවන්. ඒ වගේම තමයි අර මම කලිනුත් කිව්වා වගේ රටේ සාමාන්‍ය නීතියට අපි ඇතැම් අවස්ථාවලදී යටත් වෙන්න පුළුවන්. නමුත් ඒ දේවල්
අසීමාන්තික හෝ අසාධාරණ විය නොහැකි. ඒ කියන්නේ දැන් අර තිෂ්‍යත් කලින් ගියා වගේ පොලිසියට බලයක් නැහැ ජනාධිපතිතුමාට හෝ රජයට අපහාස කළා කියලා මාව අත්අඩංගුවට ගන්න. යම් රජයේ නිලධාරියෙක් හෝ නායකයෙක් හෝ යම් කෙනෙකුට මම කරන ප්‍රකාශයකින් අපහාසයක් වෙනවා යයි ඔහුට හැඟෙනවා නම් ඔහුට පුළුවන් පුද්ගලික නීතිය යටතේ නඩු පවරලා මගේ වන්දි අය කරගන්න මම ඒ කරපු ප්‍රකාශය වාරණය කරගන්න. ඒ වගේම තමයි ඇත්තටම ඒ වගේ අවස්ථාවලදී දැන් ඒ වාරණය එම ප්‍රකාශය ප්‍රචාරය කිරීම දක්වාම යන්න පුළුවන්. කියන්නේ දැන් මම මේක රූපවාහිනී නාලිකාවකට කරොත් ඒ රූපවාහිනී නාලිකාව මගින් වැඩි දුරටත් එම ප්‍රකාශය විකාශය කිරීමත් වාරණය කරගන්න පුළුවන්. නමුත් ඒ සියල්ල තියෙන්නේ පුද්ගලික නීතිය යටතේ. එය රජයේ ආයතන හෝ නිලධාරීන් හෝ සම්බන්ධ කරගෙන අර පුද්ගලයාගේ අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය මර්ධනය කිරීමේ ආකාරයකින් ක්‍රියාත්මක කරන්නට බෑ. මොකද අර මම කලිනුත් කිව්වා වගේ සාගරිකා. ඒ විශේෂයෙන්ම අපහාස නීතිය යටතේ අදහස් ප්‍රකාශ කිරීමේ අයිතියට සීමාකම් වැටෙනවා වගේම අපි තේරුම් ගත යුතු කාරණාව තමයි අපි යම් පුද්ගලයෙක් අපහාස නීතිය යටතේ යම් වෙනත් පුද්ගලයෙකුගේ අදහස් ප්‍රකාශ කිරීමේ අයිතියට සීමාවන් පනවන්න උත්සාහ කරනවා නම් එම විත්තිකරුට අර අපහාසාත්මක ප්‍රකාශයයි හැඳින්වෙන ප්‍රකාශය කරපු පුද්ගලයාටත් අර අපහාස නීතිය යටතේ ඔහුට ගන්න පුළුවන් සියලු විත්තිවාචක ලබා ගැනීමේ අයිතිවාසිකමත් හිමි වෙනවා. ඉතින් ඒක නිසා අපි ඇත්තටම අදහස් ප්‍රකාශ කිරීමේ නිදහස ගැන තේරුම් ගනිද්දී එය හදිසි නීතියෙන්වත් අපහාස නීතියෙන්වත් අවහරණය වෙනවා කියලා හිතන්න හොඳ නැහැ. ඒ ඇත්තටම මේ මගින් වෙන්නේ එම ප්‍රකාශයට යම් යම් සීමාකම් පැනවීමක් පමණයි කියන එකයි මගේ අදහස. මට ඒකට තව දෙයක් එකතු කරන්න ඕනේ. අපි හදිසි නීතිය ගැන කතා කරා. හදිසි නීතිය කියන එක පිළිබඳව මේ දවස්වල විශාල සාකච්ඡාවක් යනවා. මහජනතාවට දැනගැනීමේ අවශ්‍යතාවයක් තියෙනවා. මොකද්ද මේකෙන් හරියටම අදහස් වෙන්නේ කියලා. හදිසි නීතිය කියලා කියන්නේ මහජන ආරක්ෂක පනත යටතේ ජනාධිපතිවරයාට පමණක් සුවිශේෂී වූ බලයක් තියෙනවා. ඒ තමයි රටේ හදිසි තත්ත්වයක් ඇති වෙලා තියෙද්දි ව්‍යවස්ථාව හරහා සාමාන්‍ය ක්‍රමයට නීති හදලා නීති පනවලා කටයුතු කරන්න අපහසුතාවයක් තියෙන අවස්ථාවලදී ජනාධිපතිවරයාට බලයක් ලැබෙනවා අවශ්‍ය නීති සම්පාදනය කරන්න රෙගුලාසි වශයෙන්. ඒකට තියෙන පළවෙනිම පියවර තමයි ජනාධිපතිවරයා දෙවනි වගන්තිය ප්‍රකාරව රටේ හදිසි තත්ත්වයක් ඇති වෙලා තියෙනවා. ඒක නිසා හදිසි නීතිය ක්‍රියාත්මක කරනවා කියලා රෙගුලාසියක් පනවන්න ඕන. දැනුම් දීමක් කරනවා. ඒ දැනුම් දීම කරපුවාම පනතේ තියෙන ඉතුරු වගන්ති යටතේ ජනාධිපතිවරයාට බලය ලැබෙනවා රෙගුලාසි හදන්න. මේ හදිසි නීතිය ප්‍රකාශයට පත් කරපුවාම ව්‍යවස්ථාවෙන් කියනවා ජනාධිපතිවරයාට ව්‍යවස්ථාව නවට බලපාන දෙයක් සිදු කිරීම හැර අනිත් ඕනෑම නීතියක් සංශෝධනය කිරීමේ බලයක් ලැබෙනවා කියලා. ඒ කියලා කියන්නේ ව්‍යවස්ථාව සස්පෙන්ඩ් කරනවා ඇරෙන්න අනිත් ඕනම දෙයක් කිරීමේ හැකියාව ජනාධිපතිවරයාට ලැබෙනවා. ඉතින් එහෙම අසීමිත බලයක් ලැබෙන නිසා පනතෙන් කියනවා ජනාධිපතිවරයා හදිසි නීතිය ප්‍රකාශයට පත් කරපුවාම දවස් 14ක් ඇතුළත පාර්ලිමේන්තුවෙන් අනුමැතිය ගන්න ඕනේ. ඒ පාර්ලිමේන්තුවේ අනුමැතිය ලැබුණ නැතොත් ඒ අවස්ථාවේදී මේක අහෝසි වෙනවා කියනවා. ඒ වගේම තමයි මේක කොච්චර වැදගත්ද කියනවා නම් පාර්ලිමේන්තුව විසිරවා හරලා තියෙනවා නම් මහමැතිවරණයක් වෙනුවෙන් ඒ වගේ අවස්ථාවක හදිසි නීතිය සම්මත කරගන්න අර විසිරවා හරපු පාර්ලිමේන්තුව ඒ දවස් ඒ කටයුත්ත සඳහා නැවත කැඳවන්න ඕනේ කියලා කියනවා. ඒ තරම් කියන්නේ විධායකයට අසීමාන්තික බලයක් ලැබෙන නිසා ඒකෙන් ජනතාව අපහසුතාවයකට පත් කරවීමක් හෝ ඒකාධිපතිවරයෙක් ඇතිවීම වැළැක්වීම සඳහා ඒ අවස්ථාවේදී ව්‍යවස්ථාදායකයව නැවත කැඳවනවා ඒක අනුමත කරගන්න. ඒ කියන්නේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවෙම තියෙනවා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ සහ මහජන ආරක්ෂක පනත කියන දෙකේම ඒ සම්බන්ධයෙන් වගන්ති පනවල තියෙනවා. දැන් එතකොට අර දවස් 14ක් ඇතුළත අනුමත කරොත් ජනාධිපතිවරයාට පුළුවන් මාසයක කාලයකට තමයි රෙගුලාසි හදන්න පුළුවන්. හදිසි නීතිය ප්‍රකාශයට පත් කරලා ඊට පස්සේ හදිසි නීති රෙගුලාසි පනවන්න පුළුවන්. ඒ පනවන රෙගුලාසි වලින් වැඩ කරගෙන යන්න පුළුවන්. නමුත් ව්‍යවස්ථාව කියලා තියෙනවා හදිසි නීති රෙගුලාසි ව්‍යවස්ථානුකූල විය යුතුයි කියලා.
දැන් අපි කියනවානේ අර 14 වෙනි වගන්තියේ තියෙන අයිතිවාසිකම් සීමා කරන්න රෙගුලාසි හදන්න පුළුවන්. උදාහරණයක් ඇටියට පෝස්ටර් ගහන්න තහනම් කියලා රෙගුලාසියක් හදන්න පුළුවන්. නමුත් ඒ පෝස්ටර් ඔක්කොම පෝස්ටර් තහනම් කරලාද ගහන දෙයක්ද එක්තරා ආකාරයක පෝස්ටර් තහනම් කරලා ගහන එකක්ද කියන එක ශ්‍රේෂ්ඨාධිකරණයට පුළුවන් ඒකේ නිවැරදිතාවය බලන්න. එතන තමයි මේක වැදගත්කම තියෙන්නේ. දැන් ඔය අපි ඉස්සෙල්ලා පුලස්ති කියපු ආර්ය රූපසිංහ නඩුවේ තියෙන්නේ උතුරු නැගෙනහිර පළාත්වල තියෙන ආරක්ෂක තත්ත්වය පිළිබඳව පළ කරන ඕනෑම ප්‍රකාශයක් පුවත්පතක පළ කරන ඕනෑම ප්‍රකාශයක් නිසි බලධාරියාගේ අවසරයකින් මිස ප්‍රකාශයට පත් කරන්න තහනම් කියනවා. ඒ වෙලාවේ ඔය ආර්ය රූපසිංහ කියන මහත්මයා තමයි නිසි බලධාරියා. ඉතින් ඒ ගමන මේ ෆ්‍රී මීඩියා මූව්මන්ට් එකේ හිටපු තැනැත්තෙක් තමයි මේ සුනිල් අබේසේකර. එයා නඩු දානවා මේ රෙගුලාසිය අසාධාරණයි. අපිට තොරතුරු ලබා ගන්න තියෙන අවස්ථාවක් අහිමි කිරීමක් කියලා. ශ්‍රේෂ්ඨාධිකරණයේ ඒ වෙලාවේ නඩුවේදී කියන්නේ මහජනතාවට ඒ තොරතුර ලබා ගැනීමට ඒ කියන්නේ ඒක උතුරු නැගෙනහිර සම්බන්ධයෙන් පමණක් නම් ඒක කරන්න පුළුවන්. නමුත් මුළු රටටම නම් ඒක කරන්න බෑ. ඒ වගේ දෙයක් තමයි කියන්නේ. ඉතින් මම හිතන්නේ අපිට තියෙන කාල වේලාව අවසන් වෙගෙන ඉන්නේ හින්දා පැහැදිලිව කියනවා නම් ඒ රෙගුලාසිය නීති විරෝධීද නැද්ද කියන එක ශ්‍රේෂ්ඨාධිකරණය තමයි තීරණය කරන්න ඕනේ. හිතවතුනි අද දවසේ අපි යුක්තිය උදෙසා නීතිය තුලින් ඔබ දැනුවත් කරේ පුරවැසි අයිතිවාසිකම් සම්බන්ධයෙන්. අපේ කාල වේලාව අවසන් වෙන නිසා අපි අද දවසේ ඔබ දැනුවත් කරන්න මැදිරියට පැමිණි නීතිඥ තිෂ්‍ය වේරගොඩ මහතාට වගේම නීතිඥ පුලස්ති රූපසිංහ මහතාට ආයුබෝවන් කියලා බෙහෙවින්ම ස්තුතිවන්ත වෙමින් සමගියමු. හිතවතුනි නැවතත් මේ වගේම මාතෘකාවකින් ඔබ හමු වීමේ බලාපොරොත්තුවෙන් අපි සමුගෙන යනවා. ඔබට සුබ සතියක්. මෙවැනි වටිනා වැඩසටහන් නැරඹීමට ජයමග TV YouTube නාලිකාව සබස්ක්‍රයිබ් කර සීනුව ලකුණ ක්ලික් කරන්න.